ආදරණීය දරුවනි, දෙමව්පියනි, අපි ඔයාලට ඔන්ලයින් ක්ලාස් රූම් එක පිළිබඳව සිංහල විෂය ඔන්ලයින් පිළිබඳව ටයිම් ටේබල් එක පොඩ්ඩක් දැනුවත් කරන්නයි සූදානම්. කවුරු හරි ළමයෙක් 6 වසරට සම්බන්ධ වෙන්න ඉන්නවා නම් ඔන්ලයින් හරහා අපි හරියටම සිංහල බදාදා 3:30 5:30ට ඔයාව හම්බ වෙනවා. 7 වසරට සම්බන්ධ වෙන්න ඕන නම් අඟහරුවාදා 3:30 5:30 තියෙනවා. 8 වසර බ්‍රහස්පතින්දා 3:30 5:30. 9 වසර බදාදා 5:30 7:30. ඒත් එක්කම අපි මේ වෙනකොට ඔන්ලයින් පන්තිය රසාස්වාදය 10 11 කාණ්ඩ විෂයක් හැටියට ඔයගොල්ලෝ රසාස්වාදය තෝරගෙන තියෙනවා නම් දැනටමත් අපේ පන්ති ක්‍රියාත්මකයි බදාදා රාත්‍රී 7:30 9:30. ඉතින් ඒකේ විශේෂත්වය තමයි මේ සියලු පන්ති වලට රෙකෝඩින් ලබා දෙනවා. ඉතින් මොනවා කරන්නත් අපේ මෙන්න මේ නම්බරයට 076 18 53 559 කියන අංකයට WhatsApp පණිවිඩයක් දෙන්න, මැසේජ් එකක් දාන්න, අදාළ ග්‍රේඩ් එක දාලා මාව ග්‍රුප් එකට ඇඩ් කරන්න කියලා. ඉතින් ග්‍රුප් එක ඇතුලේ අපි ඔයාලට දැනුවත් කරනවා කරන වැඩ මොනවද, පන්තියට කොහොමද සම්බන්ධ වෙන්නේ කියන කාරණය අපි ඔයාට දැනුවත් කරනවා. මොනවද මේ පන්තිවල 6 7 8 9 පන්තිවල අපි ඔයත් එක්ක කරන්නේ. ඉතින් ඔයාට මේ ෆිසිකල් පන්තියකට එන්න බැරි දරුවෙක් නම් ඔන්ලයින් සම්බන්ධ වෙන්න වැඩ ගොඩක් වෙනවා. මොකද 10ට එනකොට අපි නිර්මාණශීලී දරුවෙක් කරගෙන ඉවරයි. ගොඩාක් වැඩ කරනවා. ලිවීම A to Z වාගේ හැදෙනවා. ඔයා ඔන්ලයින් හිටියත් අපි ඒක බලනවා කරනවා. එතන වැඩ ගොඩක් තියෙනවා. ඉතින් ව්‍යාකරණ පැත්ත ඔයාගේ අපි නිර්මාණය කරනවා. ව්‍යාකරණ A to Z ලිවීම, කියවීම, බලා ලිවීම, අසා ලිවීම, මතකයෙන් ලිවීම, අක්ෂර වින්‍යාසය මේ වගේ වැඩ ගොඩක් තියෙනවා. ඉතින් පෙළ පොතට අදාළ සියලු වැඩ කරනවා. හරියටම දෙවෙනි වාරේ පාසල් කාලය ඔයාලා හත්වෙනි මාසේ 24 විතර අවසන් වෙනවා. එතකොට හත්වෙනි මාසේ 24 ඉවර වෙනකොට විභාග පටන් ගන්නවා අගෝස්තුවට කිට්ටු කරලා. ඒ වෙනකොට ඔයාගේ ලකුණු සන්නද්ධ කිරීමේ පේපර් වැඩසටහනත් මේ සියල්ලම අපි ඔයත් එක්ක යොහුව සහ ක්‍රමානුකූලව පටන්ගෙන තියෙනවා. ඉතින් අපේ පන්තිත් එක්ක සම්බන්ධ වන්න මේ තමා දිවයිනේ ප්‍රතිඵල හදන ක්‍රමවත්ම සිංහල පන්තිය. හොඳයි..